මම සියලු දෙනාටම ඊයේ දින වර්ල්ඩ් බැංක් එකෙන් රිලීස් කරා රිපෝට් එකක් ශ්‍රී ලංකාව ගැන. ඒ රිපෝට් එක තමයි මේ තියෙන්නේ. එතනදී ඒ අය පැහැදිලි කරලා තියෙනවා, සඳහන් කරලා තියෙනවා ටූරිසම් සහ කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකේ පිබිදීමක් තියෙනවා කියලා. මේ ඔය ඔයාලට පේනවා ඇති a strong performance in tourism related services, accommodation, F&B, transport services, business service sector growth 2.5% year to year. ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එක, ඒ වගේම ඇග්‍රිකල්චර් සෙක්ටර් එක. ඒ වගේම මෙතන කියලා තියෙනවා එයාලා non-performing loans have gradually declined to 2.6. හරිද? ඒ වගේම මේ key sectors such as tourism and construction තාම රිස්ක් එකක් තියෙනවා කියලා කියනවා මේ non-performing loans නිසා. ඒ වගේම මෙතන පේනවා ඇති tourism related services export and such as travel grow 53.2% year to year. එතකොට remittance also continue to pick up. එතකොට මේවා තමයි දැනට තියෙන sources incomes. ඒ වගේම එයා ප්‍රෙඩික්ට් කරලා තියෙනවා 2025 දී 3.5 GDP growth එකක්. මේ රිපෝට් එක ලින්ක් එක මම ඇඩ් කරන්නම් පහළින් ඔයාලට සම්පූර්ණ රිපෝට් එක කියවන්න පුළුවන්. ඒ ටික තමයි මට අප්ඩේට් එක විදියට දෙන්න තියෙන්නේ. ඔයාලා රිපෝට් එක රිෆර් කරන්න තව ඩීටේල්ස් ගන්න..